හොඳයි අයිබෝන් සුබ උදෑසන ප්‍රාර්ථනා කරන හැමෝටම. ඉතින් අද දවසේදී ඕගොල්ලන්ට ඩෙරිව් එකට ඕගොල්ලන්ට ඩොලර්ස් දාගන්න අවශ්‍යයි නම් ඕගොල්ලන්ට පුළුවන් අපේ හරහා ඩොලර්ස් ඩිපොසිට් කරගන්න. ඒ වගේම ඕගොල්ලෝ ට්‍රේඩ් කරපු ඩොලර්ස් විත්ඩ්‍රෝ කරගන්නත් පුළුවන්. ඉතින් කාට හරි අපේ සම්බන්ධව අපේ ආයතන සම්බන්ධව මොකක් හරි විශ්වාසයක් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel එක Binance Srilanka YouTube channel එක මේ YouTube channel එකේ මම දාලා තියෙන වීඩියෝස් වලට ගිහිල්ලා අපිව රෙකමන්ඩ් කරලා තියෙන ඕන තරම් කට්ටිය ඒ වගේම මගේ group තියෙනවා Telegram group එක තියෙනවා මේ ෆොටෝ එකේ ඉන්නේ මම එතකොට ඕගොල්ලන්ට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මේ ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් ගැන මම දාලා තියෙන වීඩියෝස් මේ බලන්න මේවට කට්ටිය දාලා තියෙන කමෙන්ට්ස් ඔයාලට පෙන්නන්නම් මේ ඕන තරම් මේ ඊටම විශ්වාසයෙන් මේ දාලා තිනවා ඊටමත් අඩු මුදලකට අපි ඕගලන්ට USD ලබා දෙන්නේ මෙන්න මේ බලන්න ඕන තරම් කමෙන්ට්ස් දාලා තියෙනවා ඒ වගේම තමයි ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ සාමාන්‍යයෙන් ලංකාවෙන් එළියේ ඉන්න කට්ටියට USD ඩිපොසිට් කරගන්න ගියාම එයාලට ප්‍රශ්නයක් ඇති වෙනවා. නමුත් ඒක අපේ හරහා ඔයගොල්ලෝ ගන්නවා නම් ඔයාලට ඒ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. USD ලබා ගන්න පුළුවන් ලංකාවේ හිටියත් පිට රටක හිටියත් ඕගොල්ලන්ට අපෙන් USD ලබා ගන්න පුළුවන්. එතකොට Binance කරන කට්ටියටත් Binance එකට USDT ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ Binance එකේ ට්‍රේඩ් කරලා තියෙන ඔයගොල්ලෝ හොයලා තියෙන USDT අපේ හරහා විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ වගේම බයිනරි එකට ඒ කියන්නේ ඩෙරිව් එකට USD ගන්නකොට ඔයගොල්ලෝ USD 10 ඉඳන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හරිද 10 ඉඳන් තමයි අපිට ඒ කියන්නේ පේමන්ට් ඒජන්ට් කෙනෙක් විදියට අපිට ඔයගොල්ලන්ට සෙන්ඩ් කරන්න පුළුවන් අවම මුදල තමයි ඩොලර්ස් 10. ඉතින් 10 ඉඳන් ඊට වැඩි ගාණක් ඕනම ගාණක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අපේ හරහා. ඒ වගේම ඔයගොල්ලන්ට විත්ඩ්‍රෝ කරද්දිත් ඩොලර් 10 ඉඳන් ඕනම ගාණක් විත්ඩ්‍රෝ කරන්නත් පුළුවන්. ඒ වගේම අපි P2P ඒජන්ට්ස්ලා ඉන්නවා. ඒ කට්ටිය හරහාත් ඕගලන්ට ඩොලර්ස් ලබා ගන්න පුළුවන්. මේ වෙනකොට ඒජන්ට්ලා 7 දෙනෙක් අපිත් එක්ක ඉන්නවා. අපිත් එක්ක ඉන්නවා කියන්නේ මගේ ඒජන්ට් 7ක් තියෙනවා. account 7ක්. ඉතින් ඕගොල්ලෝ කොහෙන් ගත්තත් සමහර විට මගේ ඒජන්ට් කෙනෙක්ගෙන් තමයි ගන්නෙ. එතකොට ඒ හින්දා එම මේ ඒ කියන්නේ අපිට අපේ ඒජන්ට් account වලට එක එක price වලට USD හම්බ වෙනවා. එතකොට යම් යම් වෙනස් වීම් මේ වගේ තියෙනවා. ඕගොල්ලන්ට අඩුම මුදලකට අපේ හරහා USD ලබා ගන්න පුළුවන්. ඕනෑම වෙලාවක මගේ මේ ස්ක්‍රීන් එකේ පල්ලෙහා දාලා තියෙන නම්බර්ස් වලට මෙසේජ් එකක් දාන්න, කෝල් එකක් දාන්න. ඕගොල්ලන්ට විනාඩි 5ක් 10ක් ඇතුළත අපි වැඩේ කරලා දෙනවා. එහෙනම් සුබ දවසක්. හොරුන්ට අහු වෙන්න එපා. මොකද ගොඩක් කට්ටිය ඒජන්ට් account අරගෙන හොරකම් කරනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ දාන USD ටිකට සල්ලි දෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දාන සල්ලි වලට USD ටික දෙන්නේ නැහැ. ඒතකොට Binance වලත් එහෙමයි. USDT දෙනවා කියලා මේ USD එකක් දෙයක් හරි දෙනවා කියලා රුපියල් 300ක් හරි දාගෙන එහෙම හොර කරන කට්ටිය ඉන්නවා. මොකද ඒ වගේ අයට ඒ වගේ 10 දිනකින් දාගත්තොත් රුපියල් 4000ක් නිකම්ම හොවා ගන්න පුළුවන්. ඒ හින්දා ඒ වගේ අයට අහු වෙන්න එපා. මාකට් එකේ යන රේට් එකට තියෙන අඩු මුදලට ගන්න පුළුවන්. එතකොට හොඳට මතක තියාගන්න මේ ඔයගොල්ලෝ අර Google එකේ බලන ඒ රේට් එක නෙවෙයි මේ USD. ඒ රේට් එකට මේ USD කොහෙන්වත් ඔයගොල්ලන්ට හම්බෙන්නේ නැහැ. ඊට වඩා මේ අපි ඒ කියන පාවිච්චි කරන ට්‍රේඩින් කරන්න පාවිච්චි කරන USD එක ඊට වඩා ටිකක් ඒ කියන්නේ ඩෙරිව් එකට USDT ඒ කියන්නේ බයිනරි Binance වලට ගද්දි ඊට වඩා පොඩ්ඩක් රේට් එක වැඩි. ඉතින් ඒකයි සමහර කට්ටිය අහනවා දන්නේ නැති කට්ටිය ඉස්සලාම ට්‍රේඩ් කරන්න එන කට්ටිය වෙන්නේ නැති. ඉතින් ඒ කට්ටිය ඒවා පොඩ්ඩක් හොයලා බලලා මේවා කරගන්න දැනගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට අපෙන් USD ලබා ගන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ පේමන්ට් එක කරනකොට ඕගොල්ලන්ගේ බැංක් account එකකින් පේමන්ට් එක කරන්න අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ නමට තියෙන බැංක් account එකකින් පේමන්ට් එක කරන්න. බැංකුවෙන් දානවා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ ඒ කියන්නේ බැංකුව ඇතුලෙන් දානවා නම් ඕගොල්ලෝ අර නෝට්ස් කියන එකට ඕගොල්ලන්ගේ නම දාන්න. ඒ කියන ඔයාගේ සම්පූර්ණ නම අර නෝට්ස් කියන එකට දාලා එතන බැංකුවේ ඉන්න ඒ කෙනාට ඒ කියන කැෂර් එකේ ඉන්න කෙනාට කියන්න මේක මගේ නම නෝට් එකක් විදිහට දාන්න කියලා. එතකොට එයාලා ඒක රීමාක්ස් එකක් විදිහට නෝට් එකක් විදිහට දාලා එවනවා අපිට. එතකොට
අපිට ඔයාලා සල්ලි දැම්මද කියලා හරියට බලා ගන්න ලේසි. ඔයාලගේ ෆෝන් නම්බර් එකක් නමයි ෆෝන් නම්බර් එකයි දෙකම පුළුවන් නම් නෝට්ස් වලට දාන්න. එතකොට CDM එකකින් ඩිපොසිට් කරද්දිත් ඔයාලට රීමාක්ස් දාන්න පුළුවන්. ඒකටත් ඔයාලගෙන් ෆෝන් නම්බර් එක දානවා නම් ලොකු දෙයක්. එතකොට ඔයාලගේ ඒ කියන්නේ ඔයාලා අපිට WhatsApp කරන හරි ඔයාලා අපිට කතා කරන ෆෝන් නම්බර් එක දාන්න. එතකොට අපිට ලේසි ඔයාලා සල්ලි දැම්ම කියලා ටක් ගාලා අඳුන ගන්න. මොකද නැත්තම් හුඟක් අය සල්ලි දානවා දාපුවාම පොඩ්ඩක් ඒ යන්නේ සල්ලි දාන්නද කියලා කන්ෆර්ම් කරගන්න තමයි අපිට විනාඩි 5ක් විතර යන්නේ. හරියට ඔයගොල්ලෝ දැම්මොත් දාලා තිබ්බොත් විනාඩියෙන් දෙකකින් ඔයාලට USD ටික ලබා ගන්න පුළුවන්. එහෙනම් ওই ටික තමයි කියන්න තියෙන්නේ. සුබ දවසක් සියලුම දෙනාට. අද හැන්දෑව 4ට වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට ට්‍රේඩ් කරන්න පාවිච්චි කරන්න පුළුවන් හොඳ ස්ට්‍රැටජි එකක්. ඒ වගේම ට්‍රේඩින් කරද්දී ඔයාලට හොඳ ඇකියුරසි එකක් ගන්න පුළුවන් මෙතඩ් එකක් දාලා තියෙන. ඒක ඒ වීඩියෝ එකත් බලන්න ඉවර වෙනකම් බලන්න. ටිකක් විනාඩි 20ක විතර වීඩියෝ එකක් තියෙන්නේ. ඉතින් ට්‍රේඩින් සම්බන්ධව ඔයගොල්ලන්ට ඉගෙන ගන්න අවශ්‍ය නම් අපේ කෝස් එකට සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඒ ඔක්කොම විස්තර අපි වීඩියෝස් වල දාලා තින්නේ. ඒවා ඔයගොල්ලන්ට බලලා මෙන්න මගේ මේ දාලා තියෙන ෆෝන් නම්බර්ස් දෙකට කතා කරලා ඕනම දෙයක් ට්‍රේඩින් වලට ඕනම සහායක් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක් සියලුම දෙනාට. තව වීඩියෝ එකකින් හම්බෙමු.